හලෝ හලෝ කොල්ලෝ ටික කොහොමද? හොඳින් ඉන්නවා ඇති කියලා හිතෙනවා. ඉතින් මේ දවස්වල මොකද වෙන්නේ? අවුරුදු එහෙම සරුවට කාලා හැම හොඳට ඉන්නවා ඇති කියලා හිතෙනවා. ඉතින් කවි ගේමින් එකෙන් මචං තවත් සුපිරි සුපිරි වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් අද වීඩියෝ එක මචං මුකුත් නෑ. ඉතින් සුපිරිම වීඩියෝ එකක්. ඉතින් මොකක්ද දන්නවද? උඹලා මචං තම්බ්නේල් එක දැක්කා වගේ බං. අද ගෙනාවේ මචං මේ අලුත් ඉවෙන්ට් එක කියලා තිබ්බා. මොකද්ද අර බණ්ඩල් එක එහෙම තිබ්බ ලස්සන ලයින් එකේ පක් කරලා තම්බ්නේල් එක දැක්කා වගේ මචං සුපිරිම ඉවෙන්ට් එකක් ඒක. ඒක කවර් කරන්න පුළුවන් වෙන විදිය එකක් තමයි ඉතින් බැලුවේ. එතකොට ඒක මේ ගන්න තමයි ලයින් කරන්නේ. ඉතින් ඒක ගන්න ලයින් කරන්න අපිට ජෙම් කීයක් යයිද? ඒව තමයි ඉතින් බලන්න තියෙන්නේ. ඉතින් මචං මගේ channel එක තාම උඹ සබ් කරලා නැත්තම් මචං දැන්ම ගිහලා සබ් කරලා බෙල් අයිකන් එක ප්‍රෙස් කරලා තියාගන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකකුත් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මචං මේ ඉස්සරහට මම ගේන්න හිතාගෙන ඉන්නවා මචං ඊළඟ ඒ කියන්නේ ඉස්සරහට කියන මචං ඊළඟ වීඩියෝ එක. ඊළඟ වීඩියෝ එකෙන් මචං එතකොට ඔය සාමාන්‍ය වෙනස් සර්වර් තියෙනවානේ ඉන්දුනීසියා, බ්‍රසීල් වගේ සර්වර්. ඒ වගේ සර්වර් මචං සාමාන්‍යයෙන් ඒ වගේ සර්වර් එකක් හදාගන්න කවුරු හරි කොල්ලෙක් දන්නේ නැත්තම් ඉතින් ඒ කොල්ලට ඒ වගේ සර්වර් එකක් වීඩියෝ එකක් හදන්නේ, ඒ වගේ සර්වර් එකක් හදන්නේ කොහොමද කියලා ඉතින් දැනගන්න ඕන නම් මචං කමෙන්ට් එකක් දාපන් මචං අනිවාර්යෙන් ඒ වීඩියෝ එක ගේන්න කියලා. ඉස්සරහට ඒ වීඩියෝ එක මං ගේන්න හිතාන ඉන්නේ. ඒ වීඩියෝ එක ගේන්න කියලා කමෙන්ට් එකකුත් දාගෙන මචං කලින් මං ගිව් එකක් දෙනවා කිව්වා. ඒ වුණාට කවුරුත් මචං වැඩි කමෙන්ට් එකක් දාලා නෑ, ලයික් එහෙමත් නෑ, වැඩක් නෑ මචං. තව ඒ වගේම තව දෙයක් කියන්න තියෙනවා මචං සප්ලා තව අඩුයි. ඒ කියන්නේ තව සප්ලා මචං 200 ගහන්න තව 60ක් නෙවෙයි 40ක් වගේ ඉන්නේ මචං. මේ මුන් තව සප්ලා 40ක් වගේ ඉන්නේ. ඉතින් ඒ සප්ලා 40ත් කොහොම හරි ගැම්මට ගහගෙන යන්න. ඉතින් මචං වැඩි කතා නැතුව අද ගෙන ආපු වීඩියෝ එක වීඩියෝ එකට යන්. ඇයි කවි ඔය? ඉතින් ඔන්න මචං තව දෙයක් කියන්න තියෙනවා. ඉස්සරහට මචං අලුත් ඉවෙන්ට් එහෙම එනවා නේද? ඒ ඉවෙන්ට් එහෙම දැනගන්න ඕන නම් ඒ වුවට ඒ වගේම මචං තව මොන හරි උඹලට නිකන් අර සාමාන්‍යයෙන් දැනගන්න ඕනේ ට්‍රික් CS off කරන්න BR off කරන්න ට්‍රික් එහෙම තියෙනවනම් ඒව මචං කමෙන්ට් එකක් දාන්න බලයන් මචං. මට CS up කරන්න මෙහෙම ට්‍රික් එකක් ඕනේ අරකට මේකට. උඹලා කැමති ඕන වීඩියෝ එක මචං මම ගේනවා. ඉතින් මචං අපි මේකත් ෆ්‍රේම් කරගෙන අද වීඩියෝ එකට අපි යන්. Pow. ඉස්සෙල්ලා අපි ක්‍රියා ක්ලච් එකේ මචං 10ක් දෙනවා. Oh my god! Wow! 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. ඊට පස්සේ අපි යන් අපේ ඉවෙන්ට් එක පැත්තට. අඩෝ අර කෙල්ල. අපි මේ කෙල්ලෙමුත් දීලා බලමු ගෝල්ඩ් රොයල් එකෙන් 10ක් දීලා. ඊට පස්සේ යන් බලන්න මේ අර කෙල්ල ගන්න පුළුවන්ද කියලා. මං කැමති මචං ඒ කෙල්ලට. අඩෝ ඒ කෙල්ල මං ලස්සනයි. අඩෝ මාර හැන්ඩි චණ්ඩි ගහන මචං ආයේ ටෝක් කරන්න හිතෙන කෑල්ලක් හරි. Yeah, boy. ලව් කරන්නම හිතෙන්නේ. ආ සුපිරිම කෙල්ල තමයි. අඩෝ මාරු ලස්සනයි බං ඒ කෑල්ල. අපි පළවෙනි ස්පින් එක දෙමු මචං. අඩෝ මොකද්ද බං ඒ? අඩෝ කෑලි දෙකේ කෑලි හයක් නේ ආවේ. හයයි එකේ කෑලි දෙකයි. ආ ඒක දීලා අඩෝ ඒ පාර බං සම්පූර්ණ දෙකේ කෑලි. අඩෝ එකේ කෑලි ටිකක්ම නේ ආවේ බං. අඩෝ එහෙම කරන්න එපා. අනේ සුදු නංගි ඔහොම කරන්න එපා. අයියෝ ගරීනගේ දේ මෙච්චර බං මේ ගණන් උස්සන්නේ. අයියෝ අපිට ඉතින් ආයේ ගේම් එකෙත් කෑලි ගණන් උස්සනවා බං. ඇත්ත ජීවිතෙත් කෑලි ගණන් උස්සන විදියට ගෑනු මචං මේකෙත් ගණන් උස්සනවා. අයියෝ එන්න සුදු එන්න මේ කරත්තරනේ. එන්නේ නැද්ද හොයි? අඩෝ තව 12ක් දීලා බලමු. අඩෝ එන්නේ නෑ වගේ බං. චිෂ්. අඩෝ මේ කෑල්ල විතරක් කරේ මචං කෑල්ල කෙල්ල විතරක් දීපන් මචං. අඩෝ සිස් ගරීනා ඇයි එහෙම කරන්නේ? ගරීනා මට පව් නැද්ද? අඩෝ බලපන් මං ආයෙ ඕන ක්‍රිකට් දෙකක් දෙන්න බලනවා. තුනක් බලනවා. එකයි දෙකයි තුනයි. ඔන්න ක්‍රිකට් තුනකුත් දුන්නා. දැන් ආයෙ යමු අපි අපේ ආයි ඉවෙන්ට් එකට. ඔන්න මට දැන් මතක් වුණා මචං මෙම්බර්ෂිප් එකේ ඩයමන්ඩ් 95 තිබ්බා. 95 දුවට. අන්න ඒකත් අරන් එමු අපි ගිහලා ඉක්මනට. ආ හම්බුණා. දැන් ආයෙ දීලා බලමු මචං අපිට මේ ගන්න පුළුවන් වේද දන්නේ නෑ ඉතින්. අනේ ගරීනෝ නෑ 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 මං බඩුව. මමනේ බඩු. ඔක වැරදිලා. අනේ නංගි සුදු මැණික රත්තරන් ඇයි ඔහොම කරන්නේ? අනේ බේබි එන්නකෝ. අඩෝ තව ඕනි ඔයි අඩෝ එක්ස්චේන්ජ් කරන්නවත් කයි නේ මදි මචං. තව 118ක් අපි ටොප් අප් එකක් දාගත්තා. ඒකත් දීලා බලමු. අඩෝ එන්න සුදු මැණික රත්තරන් අඩෝ එන්නේ නෑ බං. ඇයි බං ගරීනා මෙච්චර දුක දෙන්නේ? හරි කමක් නෑ මචං. අපි මචං ආයේ ඉතින් මං ඔය ඉවෙන්ට් එක කොහොම හරි කවර් කරන අදට ඉවරයි මචං වීඩියෝ එක. ඉතින් මේ මගේ channel එක තාම සබ් කරලා නැති කෙනෙක් ඉන්නවනම් මචං දැන් මං ඉතින් සබ් කරලා බෙල් අයිකන් එක ප්‍රෙස් කරලා තියාගන්න මචං. ඒ වගේ මේ වගේ වීඩියෝ හැමදාම බලන්න. මේ වගේ වීඩියෝ හැමදාම බලන්න මචං කවේ ගේමින් සබ් කරලා තියාගන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්න හැමෝටම සුබම සුබ දවසක්.